සුබ දවසක් වේවා. ඉතින් කොහොමද ඔයාලට? ඔන්න මං තවත් අද ව්ලොග් එකක් කරන්න යන්නේ. ව්ලොග් එකක් ගෙනල්ලා තියෙනවා. මේකෙන් කාමරේ පොඩ්ඩක් අවුල් වෙලා තියෙන්නේ. ඒක අස් කරන්න යන්නේ. අපි එහෙනම් කාමරේ අස් කරගෙන යමු. මං කාමරේ වැඩියෙන් එහාට මෙහාට ඉන්නේ නෑ. මං ඔහොම මතක් කරනවා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ප්‍රෙස් කරගෙන යන්න. දිගටම වීඩියෝ එකේ ඉන්න. ඉස්සරහට මං තව ව්ලොග් ගේන්නම් මේ වගේ. හරි ඉස්සරහට වෙනස් විදිහට හරි. මෙන්න චිත්‍රයක් තියෙනවා, ඒක මාර ලස්සනයි. හම්බුනේ අම්මට ලැප් එක ඔෆ් කරගත්තා. ඊට පස්සේ මේසෙ පොඩ්ඩක් මේ බලන්න මොනිටර් ටික අයින් කරලා එහාට මෙහාට කරලා එඩිට් කරගන්න ඕනේ. මට දූවිලිට කැස්ස ඇවිස්සෙනවා. ඒක නිසා මම මේ වගේ මේකප් බැඳ ගන්නවා මූණට. නැත්තම් ඊට පස්සේ අස් කරාන් පස්සේ ඉඳලා අවමානයි. දූවිල්ල වැදුනාට පස්සේ ඊට පස්සේ මේකේ අනිත් ටික මේ වගේ අයින් කරලා කරනකොට මේකේ අර මකුණු දැන් බැඳෙනවා කාමරේ පාරේ මේ සමහර ස්ප්‍රින්ග් එකක් වෙනවා. අර ස්ප්‍රින්ග් එක නිකන් අමුතු මකුණු ජාතිය ඉන්නවා. උන් එක බැරි. මෙන්න මේ ප්ලග් එක හයි කරගන්න ඕනේ. ඒක රවුම් ප්ලග් එක කොටු ප්ලග් එකකට මාරු කරගත්තා. මොකද දැන් එන්නේ කොටු ඒවානේ. උඩ මෙන්න මෙතන රැක් එක වගේ තියෙනවා. ඒකෙත් බඩු ගොඩාක් ඒ ටිකත් එහාට මෙහාට කරගත්තා. උඩ තියෙන ලයිට් එක වැඩ නෑ, ඒක ගලවලා එන්නේ ඒක හදාගන්න ඕනේ. ඒක හදාගත්තා. ඔන්න මම මේ එකක් කරගෙන ඉවරයි. දැන් මොනිටර් ටික තියලා ලැප් එක දීලා මේක පොඩ්ඩක් හදා ආයෙත් ට්‍රිප් විදියට හදා ගන්න ඕනේ. මේ පාර පොඩ්ඩක් වෙනස් කරනවා. ලැප් එක මං උඩින් තියන්න, උස් වෙන්න තියන්න කූලින් පැඩ් එක ටිකක් පාත් වෙන්න තියා. මේ තියෙන්නේ කාමරේ තත්ත්වේ. තාම අස් කරගෙන යනවා. පොඩ්ඩක් එළියට ගිහින් මේ තියෙන දූවිල්ල තිබ්බ දූවිල්ල ටික පොඩි ගොඩක් නෙමෙයි තිබ්බේ. මේ ඉන්න අපේ ගෙදර අයිතිකාරයා. මේකට අපි ඉන්නේ මෙන්න මේකක් ගෙදර. මේ වගේ තමයි මේක හැසිරෙන්නේ. මෙන්න තියෙන චන්දියා. මේ මාළු මේ මේකගේ මෙන්න මේ ටැංකියේ වතුර බහින මේක ලීක් එක හදන්න බෑ. කොහොම හරි හදන්න ඕන. මේ නවාගෙනම ඉන්නේ මම. බිම දූවිල්ල වගේ එනවා, බිම මොප් කරගත්තා ඒක. ඔන්න අන්තිමට ඉතින් සම්පූර්ණ කාමරේ අස් කරලා ඉවරයි. එහෙනම් ඉතින් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. මං ඉක්මනට තව වීඩියෝ එකක් දාන්න. දිගටම වීඩියෝ බලන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් හැමෝටම බයි බයි.